හයි කොහොමද ඔයාලට අපි අද යනවා මෙහි තියෙන තායිලන්ඩ් ටෙම්පල් එකක් බලන්න. ඒක තියෙන්නේ රිච්මන්ඩ් වල. ඉතින් අද අපි දෙන්නගෙම අපේ නිසා අපි දෙන්න හිතුවා කොහරි ඇවිදින්න යන්න. ඉතින් අපි හිතුවා අද ටෙම්පල් එක බලන්න යන්න ඕනේ කියලා. හැබැයි වැඩේ කියන්නේ අද වහිනවා මෙහෙට. අපි ඩ්‍රෝන් ෂොට් එකකුත් කරන්න තමයි හිතුවේ. ඒත් බලන්න ඕනේ හිට කොහොමද කියලා. දැන් මෙහෙට නම් වහිනවා. ඉතින් අපි එහෙදි හම්බ වෙමු කොහොමද ටෙම්පල් එක කියලා බලමු. අපි පන්සලට ආවා. මාර ලස්සනක් තියෙන්නේ පන්සලේ. අපි වීඩියෝ එකක් දාන්න කොහොමද කියලාද වහිනවා මෙහෙට. ඒ වගේ දැන් බෑගුවේ නෑ. ඩ්‍රෝන් ෂොට් එකක් දාන්න බැරි වෙයි. ඒක ලොකු පන්සලක්. ඔයාලට පේනවා පිටිපස්සේ. එහෙනම් අපි වීඩියෝ එකක් දාන්නම් කොහොමද කියලා. එහෙනම් දිගටම ඉන්න. අපේ වීඩියෝ සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් දිගටම ඉන්න වීඩියෝ එකේ.
මුල්දි කිව්වට මේක තායිලන්ඩ් පන්සලක් කියලා. මේක තායිලන්ඩ් පන්සලක් නෙවෙයි. මේක චයිනීස් පන්සලක්. තර මාර ලස්සනයි ඒගොල්ලන්ගේ මේක තියෙන ආකිටෙක්චර් වැඩ. ඇත්තට මාර ලස්සනක් තියෙන්නේ. අපේ ලංකාවේ පන්සල් වගේ ලොකු දේවල් නැහැ මේගොල්ලන්ගේ. මේ මොනවද කැටයන් තමයි ලී වලින් හදපු කැටයක් තියෙන්නේ. අපි බලමු මේකෙන් එහා පැත්තේ තියෙනවා තව බලන් දේවල් ටික. බලමු ඒ ටික කොහොමද කියලා. මෙතන තියෙන්නේ පස්සක මහනුන් බුදු හාමුදුරුවොත් එක්ක ඉන්න විදියේ. ඇත්තට මාර ලස්සනයි. බලමු මේ පැත්තේ තව මොනවද තියෙන්නේ කියලා. මේ ඔක්කොම ගස් බොන්සායි විදියට වගේ හදලා තියෙන්නේ. ඔක්කොම කපලා තියෙන්නේ මේ විදියට. මේ පැත්තෙන් එන්ට්‍රන්ස් එකක් තියෙනවා. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. පොඩි මිනි බ්ලොග් එකක් දැම්මේ කැනඩාවේ තියෙන ටෙම්පල් එකක් ගැන පෙන්නන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙමු. එහෙනම් හැමදාම වගේ අපේ වීඩියෝ සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, වීඩියෝ ෂෙයා කරන්න කට්ටියටත් බලන්න පුළුවන් වෙන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙමු. හැමෝටම ජය වේවා.